ඔයාගේ සම ඇතුළතින්ම දීප්තිමත් කරගෙන ලස්සන ගෝල්ඩන් ග්ලෝ එකක් ලබා ගන්න කැමතිද? එහෙනම් මේ ග්ලෝ ඔයිල් එක අනිවාර්යෙන්ම try කරන්න. පිරිසිදු කරපු කැරට් ගෙඩි 3ක් වෙජිටබල් ග්‍රේටර් එකකින් පිරිසිදු ග්ලාස් බෝල් එකකට ග්‍රේට් කරගන්න. ඊළඟට කැරට් වැහෙන ප්‍රමාණයට වර්ජින් කොකනට් ඔයිල් එකතු කරන්න. මෙය ඩබල් බොයිල් ක්‍රමයට මද ගින්දරේ විනාඩි 20ක් රත් කරලා ලිප වසන්න. තවත් විනාඩි 10ක් ලිප මත නිවෙන්න තියන්න. දැන් මේ ඔයිල් එක ලස්සන රන්වන් කහ පැහැයට හැරිලා තියෙන්නේ. ඔයිල් එක හොඳින් නිවුණාට පස්සේ පිරිසිදු රෙදි කැබැල්ලකින් වීදුරු බෝතලයකට පෙරා ගන්න. අන්තිමට මේකට ඕගැනික් රෝස් ඔයිල් මිලිලීටර්ස් 30ක් එකතු කරන්න. ඒකෙන් හරිම ප්‍රසන්න සුවඳක් ලැබෙනවා. මේ ඔයිල් එක හඳුන්වන්නේ කැරට් ඉන්ෆියුස්ඩ් ග්ලෝ ඔයිල් කියලා. කැරට් ඔයිල් කියන්නේ ඇන්ටි ඔක්සිඩන්ට්ස් සහ විටමින්ස් A, C, E වලින් පිරුණු පෝෂණ ගබඩාවක්. මෙහි ඇති ෆැටි ඇසිඩ්ස් මගින් සමේ කොලජන් නිෂ්පාදනය උත්තේජනය කරලා අකාලේ සම වයසට යාම පාලනය කරනවා. කැරට් වල ඇති බීටා කැරටීන් වර්ජින් කොකනට් ඔයිල් සමග මුසු වූ විට එය සමේ ඇතුළත ස්තරවලට උරාගෙන සමට ස්වභාවික රන්වන් පැහැයක් ලබා දෙනවා. මෙය මුහුණේ සහ සිරුරේ ආලේප කිරීමෙන් සමේ තෙතමනය හොඳින් ආරක්ෂා කරගෙන රන්වන් කහ පැහැති සමක් ලබා ගන්න පුළුවන්. ඔයා තෙල් වර්ග කෙලින්ම සමේ ගාන්න අකමැති කෙනෙක් නම් ඔයාගේ ෆේස් ක්‍රීම් හෝ බොඩි ලෝෂන් එකට මේ තෙල් බින්දු කිහිපයක් මිශ්‍ර කරන්න. ඒක ඉතාමත් සාර්ථකයි. මේ වගේ තවත් රහස් දැනගන්න අදම අපේ පේජ් එක ෆලෝ කරන්න.